පුද්ගලික සේවකයන්ටත් රුපියල් 5000 දීමනාව කම්කරු ඇමති සහ හාම්පුතුන් සමග සාකච්ඡාවේදී ජීවන බර රාජ්‍ය සේවකයන්ට මෙන්ම පෞද්ගලික අංශයේ සේවය කරන අයටද එකසේ දැනෙන දෙයක් බැවින් රටේ ආර්ථිකයට දැවැන්ත දායකත්වයක් ලබා දෙන පෞද්ගලික අංශයේ සේවකයන්ටද රුපියල් 5000 දීමනාව අනිවාර්යයෙන්ම ලැබිය යුතුව ඇති බව කම්කරු ඇමති නිමල් සිරිපාලද සිල්ලා මහතා පැවසුවේය මේ පිළිබඳව නිවේදනයක් නිකුත් කරමින් ඔහු සඳහන් කර සිටියේ මේ සම්බන්ධයෙන් වන පළමු සාකච්ඡා වටය මෙම මාස 7 10 සහ 11 යන දිනවල කම්කරු දෙපාර්තමේන්තුවේ ශ්‍රවණාගාරයේ දීපවැත්වෙන බවයි පෞද්ගලික අංශයේ ඇගලුම් ක්ෂේත්‍රය වතු ක්ෂේත්‍රය කුඩා සහ මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් සහ සාප්පු සහ කාර්යාල සේවක පනතින් ආවරණය වන ආයතන ඇතුළු සෑම ක්ෂේත්‍රයක්ම නියෝජනය වන පරිදි හාම්පුතුන් කැඳවා ඔවුන් සමග මෙම 5000 දීමනාව ලබා දීම සම්බන්ධයෙන් වන සුහද සාකච්ඡා සිදු කරන බව කම්කරු ඇමතිවරයා වැඩිදුරටත් පැවසීය මෙම සාකච්ඡාව සඳහා කම්කරු අමාත්‍යාංශයේ ලේකම් MPDUK මාපා පතිරණ සහ කම්කරු කොමසාරිස් ජෙනරාල් ප්‍රභාත් චන්ද්‍ර කීර්තියන මහතුරුන් ඇතුළු කම්කරු අමාත්‍යාංශය සහ කර්මකරු දෙපාර්තමේන්තු නිලධාරීහු සම්බන්ධ වීමට නියමිතයි